මේ විදිහට තව මාස 4-5ක් ලොක්ඩවුන් නෙමෙයි සංචලන සීමා ඇත්තරම. සංචලන සීමා නැව් මොනවාද මිග්ස් ඔය වගේ ලොකු දේවල් විතරයි ඇත්තටම පාර යන්නේ නැත්තේ අනිත් හැම දෙයක්ම පාර යනවා. කොහොමද ඒක මිනිසුන්ට වරද්දක් කියන්නත් බෑ. මිනිස්සු තම්බ කරන් කන්න එපා. කොහොමද මේ විදිහට දිගටම තිබ්බොත් කොණ්ඩ වවාගෙන රැවුල වවාගෙන මේ වැද්දෙක් වගේ තමයි වීඩියෝ කරන්න වෙන්නේ. කොහොමුණත් ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ක්‍රියේටිව් LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් මේ වීඩියෝ එක මම බලාපොරොත්තු වෙච්ච වීඩියෝ එකක් නෙවෙයි. DaVinci Resolve අලුත් episode එකක් record කරන අතරතුර තමයි මේ වීඩියෝ එක මම record කරන්න හිතුවේ. ඉතින් මේ වීඩියෝ කරන්න ප්‍රධානම හේතුව තමයි හේතුව වල දකින්න ඇති අනිවාර්යෙන්ම මම මේ වෙද්දිත් ක්‍රියේටිව් LK එකේ community post එකක් දාලා තිබ්බා. Windows 11 ගැන මම දරන මතය. ඉතින් අපි හිතාගෙන ඉන්නවා Windows 11 කියලා operating system එකක් release වෙයි කියලා. ඒ වගේම තමයි Windows 11 කියලා හිතාගෙන ඉන්න image file එකක් අපි හොයාගෙන Windows 11 එක මේ වෙද්දිත් ඔයාලා computer එකට install කරලා ඇති. ඒ වගේම තමයි ලංකාවේ ඉන්න ප්‍රධාන පෙළේ YouTubers ලා කිහිපයක් මේ Windows 11 එක download කරගෙන install කරලා experience කරන්න මේ වගේ ඔයාලට පුංචි motivation එකකුත් දීලා තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මේ වීඩියෝ එක ප්‍රධාන වශයෙන්ම කරන්න හිතුවේ. මම දරන මතය මොකක්ද? සහ ඔයා Windows 11 එක install කරන්න හිතාගෙන ඉන්නවා නම් සමහරවිට මේ වෙද්දිත් ඔයා මාව බලනවත් ඇත්තේ Windows 11 OS එක install කරගෙන ඒ හරහා තමයි YouTube බලනවා ඇත්තේ. ඒ වගේම තමයි Windows 11 එක මේ වෙද්දිත් සමහර විට ඔයා install කරන්න ready වෙලා ඇති. ඉතින් එහෙම ready වෙලා ඉන්නවා නම් සහ හිතාගෙන ඉන්නවා නම් පොඩ්ඩකට නවතින්න මේ වීඩියෝ එක බලලා තීරණය කරන්න Windows 11 මෙහෙයුම් පද්ධතිය ඔයා install කරනවද නැද්ද කියන එක ගැන. මේක අනපේක්ෂිත වීඩියෝ එකක්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු ඉක්මනින්ම අද ටොපික් එකට. ඉතින් මම intro එකට යන්න කලින් කිව්වා වගේම මේ දවස්වල තියෙන hot topic එකක් තමයි Windows 11 මෙහෙයුම් පද්ධතිය. ඉතින් මේ Windows 11 operating system එක release වෙනවා නැත්නම් අලුත් OS එකක් එනවා කිව්වහම අපි ඇයි මෙච්චර impress වෙන්නේ? සහ ඔයාලා ඇයි මෙච්චර risk එකක් අරගෙන මේ release වෙච්ච නැත්නම් leak වෙච්ච image file එකක් install කරගන්නේ? ඉතින් මේකට මම දකින ප්‍රධානම හේතුව තමයි Windows 10 operating system එක release වෙලා ලොකු කාලයක් වෙනවා. ඉතින් Windows වල තියෙන පුංචි අවුලක් තමයි එයාලා OS එකක් නිකුත් කරනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි Windows 7 වල ඉද්දි Windows 10 එක රිලීස් කරනවා. 10 එක 7 වලට වඩා හාත්පසින්ම වෙනස් OS එකක් වෙනවා. ඉතින් අපි ඒ වෙනස වැළඳ ගන්න ගොඩක් ආස වෙනවා. හැබැයි මේක වෙනස් කරාට පස්සේ මෙතනින් එහාට මේ OS එකේ appearance එක UI එක මේ වගේ දේවල් ඉක්මනින්ම අප්ඩේට් කරන්න Windows නැත්නම් Microsoft ආයතනය සමත් වෙන්නේ නැහැ. ඒකාකාරීවම එකම OS එකක් තුල ස්ටක් වෙලා ඉන්න සිද්ධ වෙනවා Windows operating system එක use කරන අපිට. ඉතින් අන්නේ හේතුව නිසා තමයි අපි අලුත් UI එකක් දකින්න කැමති, අලුත් interface එකක් සහ පොඩි classy look එකක් තියෙන OS එකක් experience කරන්න කැමති. ඉතින් අපි මීට සමගාමීව Apple ආයතනය ගත්තොත් iOS එක නැත්නම් පොදුවේ ගත්තොත් එයාලගේ devices වලට release කරන OS එක එයාලා නිතරම update කරනවා. සහ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අලුත් versions එනවා, අලුත් features එනවා, operating system එක optimize වෙනවා. සහ මේ වගේ ලොකු වෙනස්කම් ගොඩක් Apple ලෝකේ සහ Apple devices පාවිච්චි කරන users ලාට experience කරන්න පුළුවන්. හැබැයි අවාසනාවකට Windows පාවිච්චි කරන අපිට ඒ experience එක විඳ ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේක නිසාම තමයි අපි Windows OS එකට උඩින් එක themes දාලා experiment කරනවා, එක toolbar use කරනවා, මේ වගේ ගොඩක් දේවල් කරලා අපි try කරනවා මේ boring වෙච්ච OS එක මොකක් හරි වෙනසක් කරලා පුංචි අලුත් වැඩියාවක් කරගෙන පාවිච්චි කරන්න. ඉතින් Tech World එකේ මේ ගැන මේ විදිහට කතා වෙද්දී Microsoft ආයතනයෙන් එයාලගේ official event එකක් announce කරලා තිනවා ජූනි මාසේ 24 වෙනිදා. ඉතින් කොහොම වුණත් මේ විදිහට event එකක් announce කරලා තියෙද්දි තියෙන විශේෂම කාරණේ තමයි ගොඩක් දෙනෙක් සැකපල කරනවා Windows 11 කියලා මෙහෙයුම් පද්ධතියක් launch කරන්න තමයි මෙයාලා මේ සූදානම් වෙන්නේ කියලා. සහ Microsoft ආයතනයෙන් මේක කලින් කියලා තිබ්බා. එයාලා Windows අලුත් version එකක් release කරන්නේ නැහැ 10 වලින් පස්සේ 10 එකටම updates දීදී මේක ඉදිරියට ගෙනියනවා කියලා තමයි ප්‍රකාශ කරලා තිබ්බේ. ඉතින් ඇයි මේ විදිහට එකපාරට OS එකක් number එකක් වෙනස් කරලා අලුත්ම UI එකකට යන්න මෙයාලා තීරණය කරේ. ඉතින් අපි දන්නේ හරියටම තාම මේක confirm නැහැ OS එකක් release වෙයිද නැත්නම් 10 එකට update එකක් දෙයිද මේ වගේ කිසිම දෙයක් දන්නේ නැහැ. ඉතින් 10 එකට update එකක් දෙයි කියලා අපිට හිතන්න බෑ. මොකද 10 එක මේ වෙද්දි
එයාලා අප්ඩේට් නවත්තන්න නැත්නම් OS එක ඩෙවලොප්මන්ට් නවත්තන්න ඩේට් එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ Windows 10 එකට දැන් expire date එකක් තියෙනවා. ඉතින් ඒක නිසා පුංචි සැකයක් තියාගන්න පුළුවන් Windows 11 එක අපිට බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම තමයි අනිත් විශේෂ කාරණේ අපිට Windows 11 එකක් එයි කියලා හිතෙන මෙයාලා දාලා තිබ්බ post එකක්. මේ post එකේ තිබ්බ විදිහට Windows සාමාන්‍යයෙන් කොටස් 4කින් යුක්ත ජනේලයක shape එක තමයි මේ window කියන concept එක තමයි මෙයාලා ඉස්සරහට අරන් ආවේ. ඉතින් ඒකෙන් එන එළිය කොටස් 4කට කැඩෙන්න ඕනේ. ඒ කියන්නේ rectangle 4ක් විදිහට තමයි shadow එක වැටෙන්න ඕනේ. හැබැයි මෙතනින් වැටෙන shadow එක ඉරි දෙකක් විදිහට තිබ්බේ. ඒ කියන්නේ 11 කියන shape එකට තමයි තිබ්බේ. ඉතින් ඒකෙන් තමයි ගොඩ දෙනෙක් කියන්නේ Windows 11 OS එක තමයි මේ special event එකේදී announce කරන්න ready වෙලා ඉන්නේ කියලා. ඉතින් මෙතන තියෙන වැදගත්ම කාරණය තමයි Microsoft ආයතනයෙන් official event එකකුත් announce කරලා තියෙනවා. ඉතින් මේ අතරේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා Windows 11 යයි සැක කළ හැකි OS build එකක් leak වෙලා තියෙනවා. ඉතින් අපි දන්නේ මේක කොහෙන් leak වුණාද කවුරු leak කරාද කියලා. කොහොම වුණත් අපේ අතට image file එකක් ලැබිලා තියෙනවා. ඉතින් ඕන කෙනෙක්ට හැකියාව තියෙනවා මේ image file එක use කරලා අපි normally Windows install කරගන්නවා වගේම අපේ computers වලට මේ operating system එක install කරන්න. ඇත්තටම මේක install කරන එක safeද? මේක install කරන්න හොඳයිද? මේක තමයි ප්‍රධාන වශයෙන් මම මේ වීඩියෝ එක තුල කතා කරන්න හිතුවේ. ඒ වගේම තමයි මේ Windows 11 operating system එකේ image file එක use කරලා මේ වෙද්දිත් ඔයා මේ Windows operating system එක install කරලා ඇති. ඉතින් මේ installation process එකේදී මේක සාර්ථකව කරගන්න පුළුවන් වුණා නම් සහ සාර්ථකව ඔයා මේ Windows OS එක ඔයාගේ PC එකේ run කරනවා නම් congratulations. ඒ වගේම තමයි මේකේ අනිත් පැත්ත ගැන කතා කරද්දී සමහර දෙනෙක් ඇති මේ OS එක install කරන්න ගිහිල්ලා මගදී fail වෙලා මොකක් හරි ප්‍රශ්න වෙලා මම දැක්ක ප්‍රධාන පෙළේ YouTubersලාත් කියනවා මේක installation එකේදී එක ප්‍රශ්න ආවා කියලා. ඉතින් සමහර වෙලාවට ඔයාටත් මේ ප්‍රශ්න එන්නේ නැති. ඉතින් එතනදී ඔයාට තිබ්බ OS එකක් නැහැ. අලුතෙන් දාන්න ගිය OS එකක් නැති වෙලා සමහර විට ඔයාගේ ෆයිල් උත් මිසින් වෙලා ඇති. ඉතින් මේ වගේ සිටුේෂන් එකක් තියෙන නිසා තමයි ප්‍රධාන වශයෙන්ම මේ වීඩියෝ එක මම කරන්න හිතුවේ. ඉතින් ලංකාවේ ප්‍රධාන පෙළේ YouTubersලා මේ ගැන කතා කරලා තිබ්බා මේ OS එක review කරලා තිබ්බා. ඒ වගේම step by step පෙන්නලා තිබ්බා මේක download කරන්නේ කොහොමද install කරන්නේ කොහොමද කියලා. ඒ වගේම එයාලගේ user experience එක කතා කරලා තිබ්බා. ඉතින් user experience එක ගැන කතා කරපු එක ප්‍රශ්නයක් නෑ. හැබැයි මෙයාලා ගොඩ දෙනෙක් මේ review එක කරලා තිබ්බේ එක දෙයක් එක කාරණයක් හංගලා. ඒ තමයි මේ වීඩියෝ එක නැත්තම් මේ රිවිව් එක කරපු YouTubersලා ළඟ කම්පියුටර්ස් කිහිපයක් තියෙනවා. ඉතින් එයාලා මේ OS එක ඉන්ස්ටෝල් කරලා එක කම්පියුටර් එකකට මොකක් හරි ප්‍රශ්නයක් වුණාට අවුලක් නැහැ. එයාලගේ ඩේලි වැඩ ටික කරගෙන යන්න තව කම්පියුටර්ස් තියෙන නිසා. හැබැයි එයාලා මේ රෙකමන්ඩ් කරන OS එක ඉන්ස්ටෝල් කරන viewers-ලාට මොකද වෙන්නේ? එයාලා මේ YouTubersලා කියන දේ විශ්වාස කරලා එකපාරටම තමන් වැඩ කර කර ඉන්න කම්පියුටර් එකට මේ OS එක ඉන්ස්ටෝල් කරන්න පටන් ගන්නවා. ඉතින් සමහර වෙලාවට මම කලින් කිව්වා වගේම මේ OS එකේ ෆේල් ප්‍රශ්න එන්න ඉඩ තියෙනවා. ඔයා සාර්ථකව මේක ඉන්ස්ටෝල් කරත් ඔයා graphic designer කෙනෙක්, ඔයා video editor කෙනෙක් මේ වගේ වෘත්තියක් ඔයා කරනවා නම් සමහර විට ඔයා වැඩ කර කර ඉදි මේ OS එක crash වෙන්න පුළුවන්. ඒ වගේම අනිත් භයානක දේ තමයි අතර මේ OS එක safeද? මොකද මේ OS එකේ වෙන කිසිම දෙයකට Microsoft ආයතනය වග කියන්නේ නැහැ. උදාහරණයක් විදිහට අපි කලින් OS එකක් use කරා නම් Windows 10 වගේ අපි මේක crack use කරා කියලා හිතමුකෝ. අපි මේක crack use කරත් Microsoft ආයතනයෙන් එන updates ලැබෙනවා. ඒ වගේම තමයි Microsoft ආයතනයට වගකීමක් තියෙනවා මේ OS එක පාවිච්චි කරන user ගැන. හැබැයි මෙතනදී එහෙම කිසිම වගකීමක් නැහැ. මේ OS එක කොහෙන්ද ආවේ, කාගෙන්ද ආවේ, මේක කොතනින්ද develop කරේ මේ වගේ කිසිම detail එකක් නැහැ. ඇත්තටම මේක සෑහෙන අනාරක්ෂිත OS එකක්. ඉතින් මේ දේවල් ටික හංගලා තමයි ගොඩක් දෙනෙක් videos කරලා තිබ්බේ. සමහර දෙනෙක් කියනවා මේ OS එක secure නෑ, recommend කරන්නේ නැහැ කියලා. හැබැයි ප්‍රසිද්ධ පෙළේ YouTubersලා මේ ගැන කතා කරන්නේ නැහැ. installation process එක හිටන් පිළිවෙලට පෙන්නනවා. ඉතින් මේ අතරේදී ගොඩ දෙනෙක් මයින් ඉල්ලලා තිබ්බා මේක install කරන හැටි පෙන්නන්න, මේක download කරන හැටි පෙන්නන්න කියලා. ඉතින් ප්‍රතිපත්තියක් විදිහට මගේ YouTube channel එකෙන් crack සහ illegal methods මම කතා කරන්නේ නැහැ. ඔයාලා දැකලා ඇති මම පුළුවන් තරම් කියන්නේ original පාවිච්චි කරන්න, නැත්නම් original පාවිච්චි කරන්න බැරි නම් ඒවට තියෙන ආදේශක වලට හරි යන්න කියලා. ඉතින් එහෙම වටපිටාවක් ඔස්සේ මම කවදාකවත් මේ OS එක install කරන හැටි සහ මේක download කරන හැටි පෙන්නන්නේ නැහැ මගේ YouTube channel එකේ. අනිත් විශේෂම කාරණේ තමයි මේ Microsoft event එක තියෙන්නේ. නැත්නම් මේකේ අපි හිතනවානේ Windows 11 එකක් release වෙයි කියලා, නැත්නම් අපි හිතමු Windows 10 එකට update එකක් එයි කියලා. ඉතින් මේ දෙකෙන් එකක් අපිට බලා ගන්න පුළුවන් 24 වෙනිදාට. ඉතින් අද හෙට දිනයක්. මේක අවුරුදු ගාණක් මාස ගාණක් තියෙන දිනයක් නෙවෙයි. ඉතින් මම කියන්නේ මේ OS එක install කරගන්න ඔයා හදිස්සි වෙන්න ඕනේ නැහැ.
සමහර විට ඔයා මේක ඉන්ස්ටෝල් කරද්දී ඔයාලට වැරදුනාට පස්සේ අයියෝ අපරාධන කරේ කියලා හිතේ. හැබැයි ඊට කලින් ඔයා කල්පනා කරන්න මේ OS එක කිසිම වගකීමක් නැති OS එකක්. ඔයාට ආසාවක්ම තියෙනවා නම් මේක එක්ස්පීරියන්ස් කරලා බලන්න. ඔයාගේ වෙන කම්පියුටර් එකකට try කරන්න. ඔයාගේ ප්‍රධාන කම්පියුටර් එකකට try කරන්න එපා. ඔයාකින් වැඩ කරනවා වෙන්න පුළුවන්, ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්, graphic designer කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර විට ඔයාගේ කම්පියුටර් එකේ අතිශය sensitive details ඇති. මම කියන්නේ මේ අසභ්‍ය දේවල් නෙමෙයි. සමහර විට images, photos, නෑදෑයන්ගේ girlfriend ගේ වගේම ඔයාගේ bank account details, password, YouTube channel, Facebook account මේ හැම දෙයක්ම ඔයාගේ කම්පියුටර් එකේ ඇති. ඉතින් මේ OS එක හරහා මේ හැම දෙයක්ම එක තප්පරයකින් access කිරීමේ හැකියාව ලැබෙනවා. මේක කවුරු හරි hacking tool එකක් විදිහට use කරොත්. ඉතින් අපි දන්නේ නෑනේ කතාවකුත් තියෙනවානේ බොරතියේ මාළු බානවා කියලා. ඉතින් අපි හිතමු මේ OS එක කට්ටිය ඩවුන්ලෝඩ් කරන අතරතුරේ hacking team එකක් කල්පනා කරනවා මෙන්න නියම chance එක දෙන්න ඕන මුන්ට වැඩේ කියලා. මේ OS එකත් එක්ක හංගලා මොකක් හරි tool එකක් කියනවා. ඉතින් එහෙම tool එකක් run වුණොත් ඔයාගේ තියෙන data සහ ඔයාගේ computer එකේ තියෙන හැම දෙයකටම ඒකෙන් damage එකක් වෙන්න පුළුවන්. ඉතින් ප්‍රධාන වශයෙන්ම මට මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඕන උනේ මෙන්න මේ දේවල් ටික. ඉතින් අපි පොඩ්ඩක් අමතක කරමු. Windows 11 එකේ developer build එකක් leak වුණ එක අපි හිතමු ඒක සෙලවෙන මනස කියලා. එහෙම හිතලා අමතක කරලා අපි පොඩ්ඩක් ඉවසලෙමු 24 වෙනිදා. ඒ කියන්නේ ලබන සතිය මම හිතන්නේ 24 වෙනිදා මේකේ launch එක තියෙනවා. launch එකේදී Windows 11 නෙමෙයි 12 හරි 20 හරි මොකක් හරි දෙයිනේ අපිට. ඉතින් ඒක නිසා එතකන් අපි ඉවසලෙමු. සමහර අය කියයි මේ විදිහට install කරන්න, මේ විදිහට download කරන්න කියලා. ඒව ගණන් ගන්න එපා. ඒව skip කරන්න කියලා මම ඉල්ලනවා. මොකද මේක එච්චරම safe OS එකක් නෙවෙයි. මේක සමහරට මොනව තියෙන්න පුළුවන්ද කියලා අපි දැනටමත් දන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඉවසලා ඉන්න. සහ දැනටමත් ඔයාගේ අතේ මේකේ image file එක ඇති. image file එක select කරලා delete කරලා දාන්න. ඒ වගේම තමයි ඔයාලට මේක experience කරලා බලන්න දැඩි උමනාවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් secondary computer එකකට මේක install කරනවා. වැඩ කරන computer එකට install කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් Windows OS එක ඇතුලේ virtual box එකක් run කරලා මේක ඇතුලේ මේ OS එක install කරලා run කරලා බලන්න. ඉතින් එහෙම try කරලා බලන්න. workstation එකට මේක දාගන්න එපා. මොකද කිසිම වගකීමක් Microsoft ආයතනයෙන් මේ OS එක සම්බන්ධයෙන් දරන්නේ නැහැ. ඉතින් ඒක නිසා හැමෝටම යෝජනා කරන්න පුළුවන් තරම් original softwares use කරන්න, ආදේශක use කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක මෙච්චරයි. කොහොම හරි ඔයාලට ඉදිරියේදී DaVinci Resolve වීඩියෝ එකක් බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඒක කරන ගමන් තමයි මම මේ වීඩියෝ එකත් කරන්න හිතුවේ. ඉතින් හැමෝටම පරිස්සමෙන් ඉන්න කියලා ආරාධනා කරනවා. කොහෙවත් යන්න එපා. කොරෝනා රෝගය බෝ කරගන්න එපා. පරිස්සමෙන් ඉන්න, හැමතිස්සෙම මාස්ක් එක පළඳින්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකම් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්. තව ටික කාලයක් මේ රට වහලා තිබ්බොත්, සැලොන්ස් වහලා තිබ්බොත් මේ විදිහට කොණ්ඩේ වවාගෙන සුබ දවසක් ඔයාලා හැමෝටම කියලා මම කොණ්ඩේ අයින් කරලා තමයි කතා කරන්න වෙන්නේ. Anyway, bye.